ඉතින් ඔන්න මගේ යාළුවෝට හැමෝම කලුපතා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ wow super app එකෙන් දෙන 2GB free data කොහොමද ගන්න කියලා. ඇත්තට මේක සුවිශේෂී ඔප් එකක් කිව්වොත් හරිය. මොකද මේ application එක install කරන හැමෝටම ඔන්න 2GB data ගන්න අවස්ථාව තියෙනවා. මමත් install කළ app එක මට 2GB data හම්බුණා නැත්නම් මම මේ වීඩියෝ එක අරන් එන්නේ නැහැ. ඕගලන්ට කැමති SIM එක පාවිච්චි කරලා මේක කරන්න පුළුවන්. Dialog Airtel Hutch SIM වර්ග තුනෙම පුළුවන්. මොබිටෙල් එකට නම් මම දන්න විදිහට තවම බැහැ. මම මොබිටෙල් එකක් පාවිච්චි කරලා app එකට register වෙලා බැලුවේ නැහැ. Dialog Airtel Hutch කියන SIM වර්ග තුන නම් අනිවාර්යෙන් පුළුවන්. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට 2GB data හම්බ වෙනවා. හැබැයි මම නම් ඒ කියන්නේ ඒගොල්ලෝ officially site එකේ දාලා තියෙනවා ඒ SIM වර්ග තුනෙම පුළුවන් කියලා. මම නම් Dialog SIM එක පාවිච්චි කරේ. මගේ Dialog SIM එකට 2GB data free හම්බුනේ app එක install කරපු ගමන්ම. ඔයාලටත් ඉතින් පුළුවන් මේ ක්‍රමය හරහා පාසෙන් 2GB data ලබා ගන්න. 2GB data විතරක් නෙමෙයි මේකේ තියෙන තව games play කරලා ඔයගලන්ට දවසකට 1GB වෙනකන් data දිනා ගන්න පුළුවන්. ඒ කියන්නේ එක් අවස්ථාවකින් 1GB data, ඒ කියන්නේ game එක play කරන්න ඔයගලන්ට ඊට වඩා data වලට යන්න පුළුවන්. එක chance එකකින් උපරිම MB 50 100 250 500 1GB. ඔය වගේ offers තමයි තියෙන්නේ මේකේ. ඒ වගේම ඔයගලන්ට බාණ්ඩ buy කරන්න, sell කරන්න, ඒ වගේම dialog view පහසුකම් වගේ ගොඩක් දේවල් මේ එක application එකක් ඇතුලේ දීලා තියෙනවා. ඒ වගේම bill play කරන්න පුළුවන්, reload දාන්න පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා. අද නම් ඒ හැම දෙයක් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයගලන්ට මේ දේවල් ගැන අපි ඉස්සරහට අරන් එන්න බලාපොරොත්තු ඉන්නවා. අද ඔයගලන්ට කතා කරන්නේ app එක install කරලා කොහොමද අපි මේ 2GB data පාසුවෙන්ම ගන්න කියලා. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. අපේ වීඩියෝ එකට. ඒ වගේ මතක් කරනවා ඔයගලන්ට මේ වගේ වීඩියෝ ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන් YouTube channel එක subscribe කරලා bell එක එකකට touch එකේ තියාගන්න. අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලන්ට මුලින්ම කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ Google Play Store එහෙම නැත්නම් iPhone එක ගන්න තියෙන්නේ App Store පාවිච්චි කරලා Dialog Wow Super App කියලා search එකක් දාලා මේ application එක හොයාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් පාස්වෙන් මේ application එක install කරගන්න. app එක install කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන භාෂා තුනක් සඳහන් කරලා තියෙනවා. සිංහල, ඉංග්‍රීසි, දෙමළ. ඒ විදිහට ඔයගොල්ලන්ට කැමති භාෂාව මෙතනින් select කරගෙන let's go කියන බටන් එක ඔයගොල්ලන්ට touch කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තැනක් තමයි පෙන්නන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන side එකේ තියෙන skip mark එක touch කරගෙන මෙතන skip කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන next කියන එක දීලා ඉස්සරහට යන්න. ඊට පස්සේ ආයෙත් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට යනකොට open වෙනවා. මෙතන තියෙන ඔයගොල්ලන්ගේ mobile number එක type කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන්ට ටික් එකක් දාගන්න ඕනි. මෙතන ටික් එක දාගෙන mobile number එක type කරලා මෙතන next button එක ඔයගොල්ලෝ touch කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට open වෙනවා. මෙතන ඔයගොල්ලෝ type කරපු number එකට OTP code එකක් එනවා. ඔයගලන්ට පුළුවන් පාස්වෙන් මේ කෝඩ් එක මෙතන ටයිප් කරගන්න. මෙතන ටයිප් කරාට පස්සේ ඔටෝම ඔයගොල්ලන්ගේ ඉස්සරහට යනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඕපන් වෙන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයගොල්ලන්ට මෙතෙන්ට දෙන්න තියෙන ඔයගොල්ලන්ගේ පෞද්ගලික තොරතුරු. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට first name එක දෙන්න ඕනි. ඊට පස්සේ last name එක මෙතන ටයිප් කරගන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන email address එක ටයිප් කරගෙන done කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඔටෝම මෙන්න මේ විදිය application එක ඇතුළට තමයි ඕපන් වෙන්නේ. ඔයගලන්ට application එක ඇතුළට ගිය ගමන් බලා ගන්න පුළුවන් මේ විදිහට 2GB data free ඔයගලන්ට ලැබිලා තියෙනවා. හරිම පහසුයි, හරිම lazy application එක install කරගෙන mobile number එක ඇතුළත් කරන්න විතරයි ඔයගලන්ට තියෙන්නේ. පහසුවෙන්ම 2GB data ඔප එකක් නොමිලේම ලැබෙනවා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා අනිවාර්යෙන් යාළුවන්ට බලන්න share කරන්න. ඔයගලන්ට මේ වීඩියෝ එක විතරක් නෙමෙයි මේ application එක ගැන තව ඉස්සරහට වැඩිදුර තොරතුරු ඒ විතරක් නෙමෙයි තව data ගන්න පුළුවන් ක්‍රම රාශියක් අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න, bell එක touch එක තියාගන්න. මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.